අපි මේ සියලු දෙනාගෙන් අවසරයි අපේ පාසලේ ඉන්න පිරිමි ගුරුවරු අතරේ මාස්ක් එක ගලවන්න නේද? පිරිමි ගුරුවරු අපේ අතරේ සාමාන්‍ය ආගමට දහමට ලැබී කියලා හිතන හොඳම මේ බෝතලයකුත් ළඟ තියාගෙන ඉන්නේ හැබැයි. හොඳම ගුරුවරයා විදියට අපි ඔබතුමා තෝරාගත්තා. හොඳම ගුරුවරයා සම්මානය මං ඉවත් වෙනවා. වාර්ෂික වාරිය අපි දිය යුතු සම්මානය ඒ විදියට දෙන්න වෙන්නේ නේද? ඒ අතරින් මේ නිතරගේම ගේමක් නැතුව ඔබතුමා තමයි තේරුනේ. පළවෙනි උපදින දෙන්නවා නෙවෙයි. ඔව්. ඉතින් ඒකට අපි සෑහෙන මෙව්ව වෙනවා. අපේ මෙව්ව එක. අපේ මෙව්ව එක මෙව්ව එක ප්‍රකාශ කරනවා. මෙව්ව කරගන්න. මෙව්ව. ආ. හරි එහෙනම්. මේ බබලා ගොඩක් කල්. ඔව්. අපි මේ අමතක වෙයින් ඒවා මේවා ඉන්නවා. ඒවා වෙනවා ඉතින් පොඩි පොඩි ඩාම් වෙනවා ඩූම් වෙනවා නේද? මාවත් අල්ලගන්න එපා. අපි මාවත් අල්ලගන්න එපා. ඉතින් අමතක වුණේ නෑ හොඳේ. නෑ නෑ. කොහොමද පළවෙනියටම ඒකට සෙට් වුණා නේ? නෑ මේ අපි ඉතින් නේද? ඈ මේ වෙන්න එපා. ඔව්. එද අපි පොඩ්ඩක් තියලා අපි මොනවා හරි තියෙන එක මේවා කියලා ඒක පොඩි ලයින් එකක් යනවා. ඒක ඉදිරිපත් කරන්න ඉඳලා මම උපන්දින ටික ටිකක් ලියාගත්තා. මා ළඟ තියෙන උපන්දින ටික තියාගෙන. අපි බලහත්කාරයෙන් හරි අපේ එකක් දෙමු නැත්තම් අපිට හම්බෙන්නේ නෑ නේ කුඩයා. නේ මල්ලි. මගේ නෑ දාවෙනි මේ හත් වෙනි මාසෙ ඔයා ගැන තියෙනවනේ. නේද? ආ ගා ආ කවුද තියෙන්නේ? තව ටිකක් තියෙනවා. එහෙනම් අපි නවත්තමු. මේ හොඳම ඔව්. හොඳම තනිකඩයා. තනිකඩ..